Hello friends, welcome back to my channel. How are you? I hope you are well. ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලස්සන quilling birds ලා හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි බලමු quilling birds ලා හදාගන්නේ කොහොමද කියලා. මම A4 shaded paper strips 6 බැගින් අරගෙන තියෙනවා. තදදම් පාටින් සහ ලාදම් පාටින් මේ විදිහට පාට දෙක මාරුවෙන් මාරුවට අපි අලව ගන්න ඕන strips 12ක් එන විදිහට. ඊට පස්සේ මේ strips ටික අපි quill කරගන්න ඕන. දිය ටයිට් කොයිල් එකක් හදාගත්තට පස්සේ අපි අතින් මෙන්න මේ විදියට කුරුල්ලගේ බඳ කොටස හදා ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට අපි quilling mould එක භාවිතයෙන් dome shape එකක් හදා ගන්න ඕන. dome shape එක හදාගත්තට පස්සේ ඇතුල් පැත්තේ ගම් ගා ගන්න ඕන. හිස කොටස සාදා ගැනීම සඳහා ලාදම් පාට ස්ට්‍රිප් 3ක් ඕන වෙනවා. ටයිට් කොයිල් එකක් මේ විදියට හදාගෙන ඊට පස්සේ අපි කලින් වගේ mold එක භාවිතයෙන් dome shape එකක් හදාගන්න ඕන. පිහාටු සාදා ගැනීම සඳහා එක පිහාටුවකට half strip එක බැගින් යොදා ගන්න ඕන.
අපි කුරුල්ලගේ බඳ කොටස, හිස, පිහාටු, ඇස් හදාගෙන ඉවරයි. දැන් අපි අලව ගන්න ඕන. ඒ විදිහටම මම දැන් කහ පාටිනුත් කුරුල්ලෙක් හදාගන්න හදන්නේ. මේකටත් අපිට තද කහ පාට සහ ලා කහ පාට පේපර් ස්ට්‍රිප්ස් ඕන වෙනවා 6 බැගින්. මම කලින් හදාගත්ත වගේම හිස කොටස, කොණ්ඩය, පියාටු, හොට, ඇස් හදාගෙන තියෙන්නේ කලින් ඒ විදියටම.
මම රතු පාටින් සහ තැඹිලි පාටිනුත් මේ විදියටම කුලින් බර්ඩ් කෙනෙක් කලින් හදාගෙන තිබ්බේ. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නේ කුලින් බර්ඩ් කෙනෙක් කොහොමද හදාගන්නේ කියලා. ඔය මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඔයාලට වීඩියෝ එක වැදගත් වෙනා නම් ලයික් කරන්න, ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට ඕන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දානවා කුලින් බර්ඩ් කෙනෙක් හදන්න ඕන දේවල්. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝ දිගටම බලන්න මාත් එක්ක රැඳිලා ඉන්න channel එක subscribe කරලා තියාගන්න. Thanks for watching.